සුබ දවසක්. කුකින් විත් සමුද්‍රා channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් රසවත් කෑමක් ගෙනාවා. බලමු අපි කොහොමද හදාගන්නේ කියලා. බ්ලෙන්ඩර් කරගත් මස් මිශ්‍රණයට ලූණු, සුදු ලූණු, කරපිංචා, ලුණු, ගම්මිරිස්, මිරිස්, දෙහි එකතු කරගන්න. සියල්ල දමාගත් පසු එය හොඳින් මිශ්‍ර කරගන්න. ඉන්පසු පෙතිපාන් රවුම් ලෙස කපා ගන්න. රවුම්ම කපාගත් පෙතිපාන් වල මස් මිශ්‍රණය හොඳින් තවරා ගන්න. දැන් අපි බැටර් එක සාදා ගමු. පාන් පිටි වලට ලුණු, මිරිස් කුඩු වතුර දමා උකු බැටර් එකක් සාදා ගන්න. මස් මිශ්‍රණය තවරාගත් පාන් බැටර් එකට දමා ඉන්පසු බිස්කට් කුඩු තවරා ගන්න. රත් වූ තෙල් භාජනයකට සාදාගත් පාන් එක් කර රන්වන් පාට වන තෙක් බැද ගන්න. ඔන්න මේක අපි හදලා ඉවරයි. ඔයාලත් මේක හදලා බලන්න. ගොඩක් රසවත්. තවත් රසවත් හා ගුණවත් කෑම වට්ටෝරුවකින් හම්බුවීමට කුකින් විත් සමුද්‍රා channel එක subscribe කර bell icon එක all දමා තබා ගන්න.